Ivovan, hello and welcome to Ceylon Style Cooking. අපි අද හදන්න යන්නේ උළුඳු වඩේ. මේක හරිම ලේසි හදාගන්න. මේ තියෙන්නේ මං හදාපු එක බලන්න ලස්සනට තියෙනවා. දැන් අපි බලමු මේකට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් මොනවද කියලා. මම ඔතනම ඔක්කොම ලිස්ට් කරලා තියෙනවා. මේ තියෙන එකට අවශ්‍ය ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට් ටික මෙතන උරි ඩාල් තියෙනවා. ඒ ඩාල් ටික මම ඕවර්නයිට් පොඟන්න දාලා ගත්තේ. පැය 3-4ක් දැම්මත් කමක් නැහැ. මම වැඩි හොඳට මෙන්න මෙහෙම ඕවර්නයිට් පොඟන්න දාලා අරගෙන ඊට පස්සේ ඒක බ්ලෙන්ඩර් එකට දාලා පල්ප් එකක් විදියට අඹරලා ගත්තා. ඔය තියෙන ඔන්න විදියට ඔය සයිස් එකට එන්න අඹරලා අරන් මම ඒකට ඇඩ් කරනවා 50 ග්‍රෑම් වගේ ප්ලේන් ෆ්ලවර්ත් ඇඩ් කරනවා. ඇඩ් කරලා අනිත් ඉන්ග්‍රීඩියන්ට් ගන්න කහ ඔයගොල්ලන්ට කැමති නම් දාන්න. මොකද කහ දාපුවම සුදු පාටට හිටින්නේ නැහැ ඒක. කපාපු ග්‍රීන් චිලි දානවා. කරි ලීව්ස් ටිකක් දානවා. මං හීනියට චොප් කරලා ගත්ත කරි ලීව්ස් ටික. සෝල්ට් දාගන්න ඕගොල්ලන්ගේ ටේස්ට් එකට. ඊට පස්සේ චොප්ඩ් අනියන් ටික දානවා. හොඳට හීනියට අනියන් කපලා ගත්තම ලේසි. මං ගත්තා ඔයගොල්ලන් සරට කැමති නම් චිලි දාන්න. එහෙම නැත්නම් අවශ්‍ය නැහැ. ක්‍රෂ් චිලිත් දානවා ටේබල් ස්පූන් එකක් වගේ. චිලිත් මං දැම්මා. ඒකට මම මෝල්ඩි ෆිෂ් දැම්මා ටේබල් ස්පූන් එකක් විතර. දාලා දැන් අපි මේක ඔක්කොම හොඳට මික්ස් කරගන්න ඕනේ. සේරම ඔන්නෝම ඔක්කොම හොඳට නිකන් පල්ප් එක වගේ ඔක්කොම අරක මික්ස් කරගෙන ඊට පස්සේ අපි වොක් එකක් අරගෙන තෙල් තාච්චු ලිපේ තියලා මේකට රේක රත් වුණාට පස්සේ අතට වතුර ටිකක් ගාලා මොකද එතකොට ඒක ඇලෙන්නේ නැහැ. මේම ගුලියක් ඔන්නෝම ගුලියක් අතට අරගෙන නිකන් ඇඟිල්ලෙන් ඔන්නෝම හිලක් හදලා මේකට දාලා විනාඩි 3ක් වගේ හොඳට ගෝල්ඩන් බ්‍රවුන් වෙනකම් බැද ගන්න. මේක හොඳට සොෆ්ට් එකට එන්නේ මික්සර් එක හොඳට බීට් කරන්න ඕන නිකන් අර. එතකොට ඒක සොෆ්ට් එකට එනවා. හුඟක්ම තෙල් බොයිලිං හොට් එකට ගන්න එපා. ටිකක් ගානකට රත් වෙච්චම අරගෙන දාන්න. එතකොට අර ගානට මේ වඩේ ටික බැදිලා එනවා. ඔන්නෝම. අන්න ඒ විදිහට ගෝල්ඩන් බ්‍රවුන් එකට ආපුවම ඕගොල්ලන්ට තේරෙනවා දැන් මේක බැදිලා කියලා. මේක අර නිකන් කඩලා බලාපුවම ඕගොල්ලන්ට කියපුවා මේ තියෙන මං හදාපු වඩේ එක හරිම ලේසි මේක කරගන්න. ඕගොල්ලොත් හදලා බලන්න. මේ තියෙන හොඳ සොෆ්ට් එකට ඕගොල්ලෝ ඔය සුදු පාටට ඕන හාල්ලි කියන්නේ කහ දාන්න නැතුව නිකන් හදන්න. මිරිස් කුඩියක් දාලා. Thanks for watching and I hope you enjoy and don't forget to subscribe my video.